අද මම ඔයාලට ටිකක් වෙනස් විදිහේ රෙසිපි එකක් තමයි ගෙනත් තියෙන්නේ. වම්බටු මිශ්‍ර රසවත් ඉස්සු කරි එකක් තමයි අද මම හදන්න යන්නේ. බලන්නකෝ ඒකට අවශ්‍ය වෙන්නේ මොනවාද කියලා. මෙතන ඉස්සු ග්‍රෑම් 800ක් තියෙනවා. අද රෙසිපි එකට මම ඉස්සන් සම්පූර්ණයෙන්ම සුද්ධ කරගෙන තියෙන්නේ. මේ ඉස්සගේ මැදිනුත් පළලා කළු පාට නූලක් වගේ තියෙන එකත් අයින් කරගෙන තියෙන්නේ. අපේ අවශ්‍යතාවය අනුව කොහොමද ඉස්සන් හරියට ක්ලීන් කරගන්න කියලා මම කලින් වීඩියෝ එකක් දැම්මා. වම්බටු ගෙඩි දෙකක් මේ වගේ පුංචි කෑලි වලට කපා ගන්න. මට පොඩි වම්බටු එක හම්බුනේ. මම ඒකෙන් ගෙඩි 4-5ක් විතර ගත්තා. මේ ටෙම්පරාදුවට අවශ්‍ය දේවල් ලුණු ටිකක් වැඩිපුර ඕනේ. මම ලොකු ලුණු ගෙඩි දෙකක් කපාගෙන තියෙනවා. කරපිංචා, සේර, මේ තියෙන්නේ සෙලරි. මම මේ කොලත් එක්කම ටිකක් කපාගෙන තියෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා සුදු ලුණු, ඉඟුරු සහ අමු මිරිස්. මේ ටික අපි කොටා ගන්න ඕනේ. පොල් කිරි ටිකක් අවශ්‍ය වෙනවා. vegetable oil, මේ පහේ වර්ග ටික, කහ කුඩු, මිරිස් කුඩු 3-5 කුඩු, ලුණු, මේ තියෙන්නේ කොත්තමල්ලි කුඩු, කොන්ෆ්ලා මේස හැන්දක්, අබ ඇට සහ ගම්මිරිස් කුඩු ටිකක්. මම දැන් වම්බටු සහ ඉස්සු වලට කහ කුඩු ටිකක් එකතු කරනවා. තේ හැඳි භාගයක් වෙන්න. ලුණු කුඩුත් ඒ වගේ දෙකටම එකතු කරගන්නවා. ලුණු වැඩි කරගන්නේ නැතුව අවශ්‍ය ගානට. දැන් වම්බටු ටික කලවම් කරලා තියාගමු. නැත්නම් මේක ඉක්මනින් කහට පිපෙනවනේ. ඉස්සු එකට මම ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරනවා. කෝන්ෆ්ලවර් මේස හැන්දත් මේ වෙලාවේ එකතු කරනවා. දැන් මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලට මතක ඇති අපි කලින් ඉස්සු කරි එකක් හැදුවා. ඒත් අද මම මේක ටිකක් වෙනස් විදිහට හදන්නේ. මේකේ ග්‍රේවි එක තික් එකට තමයි තියෙන්න ඕනේ. ඒ නිසා තමයි අපි කෝන්ෆ්ලවර් එකතු කරගන්නේ. වම්බටුත් පොඩියටම කපා ගන්න ඕනේ. දැන් මම ඉඟුරු පෙති ටික, අමු මිරිස්, සුදු ලුණු මේ ඔක්කොම එකට වංගෙඩි කොටා ගන්නවා. බ්ලෙන්ඩර් එකේ කර ගන්නත් පුළුවන් පහසු විදිහකට. මේ විදිහට ඔක්කොම කොටාගෙන ටිකක් කෑලි හිටුනට කමක් නැහැ. දැන් භාජනයක් ලිපේ තියාගෙන මම ඒකට එළවලු තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට අබ ටික එකතු කරගෙන කරපිංචා, සේර, ඊළඟට බීලුණු ටිකක් එකතු කරගමු. ලුණු ටික ටිකක් තෙලේ බැද ගන්න ඕනේ. මිරිස් කුඩු ටිකත් එකතු කරගෙන ටිකක් ටෙම්පරාදු වෙනකොට මං ඉස්සු ටික දාගන්නවා. ඉස්සු ටික කලවම් කරමින් මද වෙලාවක් තෙලේ බැද ගන්න ඕනේ. ඉස්සන් ටික ටිකක් මේ විදිහට තෙලේ බැදුනහම මම සෙලරි ටික එකතු කරනවා. සෙලරි වලින් මේකට හොඳ රසයක් එකතු වෙනවා. ඔයාලඟ තියෙනවා නම් එකතු කරගන්න. දැන් කලවම් කරලා මම ඊළඟට වම්බටු ටික එකතු කරගන්නවා. දැන් අපි කොටාගත්තු අමු මිරිස් සහ ඉඟුරු සුදු ලුණු පේස්ට් එකත් මේකට එකතු කරගමු. දැන් කොත්තමල්ලි කුඩු ටිකයි අමු 3-5 කුඩුයි මම මේ වෙලාවේ එකතු කරනවා. දැන් මේ ඔක්කොම හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මම මේකට වතුර ටිකක් එකතු කරනවා. මද වෙලාවක් වහලා තියමු. දැන් මේ ඔක්කොම හොඳින් තැම්බිලා තියෙන්නේ.
මේ වෙලාවට කොකනට් මිල්ක් ටිකක් එකතු කරගන්න පුළුවන්. කිරි කෝප්ප කාලක් වගේ sugar free fresh yogurt එක එකතු කරත් රසයි. මම තව ලුණු කුඩු ටිකක් එකතු කරනවා. මුලින් අපි ලුණු එකතු කරපු නිසා රස බලලා එකතු කරගන්න. දැන් අපේ කරි එක හරි මම ලිප් ඔෆ් කරගත්තා. අපි එහෙනම් උණුවෙන්ම මේක දීසියකට බෙදා ගමු. මේක ග්‍රේවි ටිකක් අඩුවෙන් මේ වගේ තික් එකට තමයි තියෙන්න ඕනේ. වම්බටුත් පුංචියටම කපලා එකතු කරගන්න ඕනේ. එහෙනම් මේ වම්බටු මිශ්‍ර ඉස්සකරි එක ඔයාලත් හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මම මේ වගේ වෙනස්ම රෙසිපි එකක් අරන් ඉක්මනින් එන්නම්. ඔයාලට සුබ දවසක්.